වෙල්කම් විවර්ස් කොහොමද අද පැටර්න් එකක් කතා කරන්නේ පැටර්න් එකක් රටාවක් ස්පෝකන් එකේ නිතර භාවිතා කරන එක ඒක එච්චර දෙයක් නෙමෙයි කියලා අපි කියන. ඒක එච්චර දෙයක් නෙමෙයි. කියලා කියන මෙන්න මෙහෙම. ඒක එච්චර හිතන්න දෙයක් නෙමෙයි. ඒක එච්චර ගණන් ගන්න දෙයක් නෙමෙයි. අපි අර කියන්නේ ඒක එච්චර කාරණාවක් නෙමෙයි. ගණන් ගන්න කාරණාවක් නෙමෙයි. ඒක එච්චර දෙයක් නෙමෙයි. ඒක එච්චර අඬන්න දෙයක් නෙමෙයි. ඒක එච්චර hina වෙන්න දෙයක් නෙමෙයි. අන්න ඒ රටාව. දැන් ඒ රටාව කතා කරද්දී එන්න මෙන්න මෙහෙමයි. That is not a thing to so much. That is not a thing to මෙතන බ්ලොබ් කියලා කියන්නේ අර to එකට පිටිපස්සේ verb එකක් එනවා. නම් ඒකට තියන්න ඕනේ. verb එකේ base එක. කියන්නේ මූලික ස්වරූපය තමයි තියන්න ඕනේ මෙන්න මෙතෙන්. verb එකේ මූලික ස්වරූපය. to එකට පිටිපස්සේ to කියන preposition එකට පිටිපස්සේ එනවනම් verb එකක් ක්‍රියාපදයක් අනිවාර්යෙන් එන්න ඕනේ base verb එකක්. අර මම නිතරම කියන්නේ ගුරුවරයෙක් නැතුව ස්ටඩි කරන්න පුළුවන්. ඒ වේ එකක් තමයි මේක දැන් අල්ලගත්තාම පුළුවන්. verb එකක් එන්නේ මොකද්ද? to එකට පිටිපස්සේ. එතකොට base verb එකක් තමයි එන්නේ. අනිවාර්යෙන් එන්න ඕනේ base verb එකක්. වෙන එකක් දාලා බලන්න පුළුවන්. අපි අර වෙන එකක් දාලා බලන්න පුළුවන් එනවද කියලා. එහෙම එන්නේ නැහැ. ඒකයි කියන්නේ. හරි. That is not a thing. දැන් that කියපුවාමත් උදේ එක්ස්ප්ලেইন කරන්න මේක මේ අල්ලගන්න. ඒක ඕක අරග කිය. That is not. ඒක නෙමෙයි. That is not a thing දෙයක්. That is not a thing දෙයක් නෙමෙයි. ඒක එච්චර දෙයක් නෙමෙයි කියලා හදන්න එක තමයි so much කියලා ගන්න. That is not a thing so much. ගුරුවරයෙක් නැතුව මෙතනින් පස්සේ අල්ලගෙන යන්න පුළුවන්. මේක එච්චර දෙයක් නෙමෙයි කියලා කොහොමද කියන්නේ? මෙතන that තියෙනවා. that කියන්නේ ඒක අරක ඕක. ඒක වෙනස් කරගන්නවා. This is not a thing කියලා. මේක එච්චර දෙයක් නෙමෙයි. This is not a thing. This is not a thing to base verb එකක්. අපි කියමු cry කියලා. cry. base verb එක cry. මූලික ක්‍රියාපදේ cry අඬනවා. so much එච්චර. so much අඬන්න කාරණයක් නෙමෙයි. ඒක එච්චර අඬන්න දෙයක් නෙමෙයි කියලා එනවා. That is not a thing to කියලා එනවා. blah so much. හරි. මේක තමයි රටාව. මේක තමයි පැටර්න් එක. අපි එක්සාම්පල් ටිකක් කතා කරලා බලමු ආරේ. ඒක එච්චර කෑ ගහන්න කාරණයක් නෙමෙයි. කෑ ගහන්න දෙයක් නෙමෙයි. right. That's not a thing to shout. shout mean කෑ ගහනවා. shout. so much එච්චර ඒක එච්චර කෑ ගහන්න දෙයක් නෙමෙයි. shout so much. මෙන්න මේ that is එක short form that's කියලා හැදුවා. right. ඊට පස්සේ ඒක දඬුවම් කරන්න එච්චර දඬුවම් කරන්න දෙයක් නෙමෙයි. කොහොමද? that's not a thing to අලුතෙන් හොයාගන්න ඕනේ. එතකොට මෙන්න මෙතෙන් දෙන කයල්ල තමයි verb එක. දඬුවම් කරනවා. punish so much. ඕම තමයි ඔය රටාව දිගට වෙන්නේ. That is not a thing to punish so much. තව ඒක ගණන් ගන්න කාරණයක් නෙමෙයි. That's not a thing. To care. ගණන් ගන්නවා. care so much. ගණන් ගන්න කාරණයක් නෙමෙයි. right.
දැන් අන්නේම එක්සාම්පල් දිගටම කරගෙන යන්න පුළුවන්. ඇප්ලයි කරන්න තියෙන්නේ මෙන්න මෙතන verb එක විතර. verb එක තමයි දැන් ඔයගොල්ලන්ට ඇප්ලයි කරන්න තියෙන්නේ. right. තව ඒක එච්චර හිතන්න දෙයක් නෙමෙයි. ඒක එච්චර හිතන්න දෙයක් නෙමෙයි. හිතන්න කියන එක තමයි verb එක. එතකොට think. That not a thing. That's not a thing to think so much. That's not a thing to think so much. ඒක හිතන්න කාරණයක් නෙමෙයි. එච්චර හිතන්න කාරණයක් නෙමෙයි. ඔන්න ඔහොම තමයි එන්නේ මේ රටාව. එතකොට වෙනස් වෙන්නේ මෙන්න මෙතන. අඬන්න කාරණයක් නෙමෙයි, හිතන්න කාරණයක් නෙමෙයි, කෑ ගහන්න කාරණයක් නෙමෙයි, ගණන් ගන්න දෙයක් නෙමෙයි, අන්න ඒ වගේ. දෙයක් නෙමෙයි. right. එතකොට මේක එච්චර උගන්නන්න දෙයක් නෙමෙයි. දැන් මේක කියලා හදුවම මෙතන වෙනස් වෙනවා. මේක. this is not a thing to teach so much. This is not a thing. This is not a thing. Or that is not a thing. එක this is not a thing. This is not a thing to teach so much. මේක එච්චර උගන්වන්න දෙයක් නෙමෙයි. මේක එච්චර ඉගෙන ගන්න දෙයක් නෙමෙයි. එතකොට මෙතන ඉගෙන ගන්නවා කියන එක. learn. This is not a thing to learn so much. This is not a thing to learn so much කියලා එනවා ඒක. right. තව එක්සාම්පල් කීපයක් බලමු. ඒක අවවාද කරන්න දෙයක් නෙමෙයි. that not a thing to advice mean අවවාද කරනවා so much එච්චර ඒක එච්චර අවවාද කරන්න දෙයක් නෙමෙයි. ඒක එච්චර අවවාද කරන්න දෙයක් නෙමෙයි. ඒක එච්චර අඬන්න දෙයක් නෙමෙයි. that's not a thing to cry so much. cry so much. ඒක එච්චර අඬන්න දෙයක් නෙමෙයි. ඒක එච්චර දොස් පවරන්න බනින්න කාරණයක් නෙමෙයි. වැත් එක වැඩි කරලා ජීවත් වෙන්න අමාරු. ඒක එච්චර බනින්න කාරණයක් නෙමෙයි. දොස් පවරන්න කාරණයක් නෙමෙයි. එතකොට කොහමද එන්නේ? right. that not a thing to blame so much. එච්චර කාරණයක් නෙමෙයි. ඒක එච්චර කාරණයක් නෙමෙයි. that's not a thing to blame so much. වැත් වැඩි කිරීම නේ. වැත් වැඩි කිරීම ඒ වගේ. ඉතින් දැන් මෙතන ඉඳන් ප්‍රැක්ටිස් කරන්න තියෙන හදාන යන්න පුළුවන්. රටාව මේක. ලස්සන රටාවක් තියෙනවා. that is not a thing to base verb එකක් දාලා so much. එහෙම නැත්නම් මේක කියලා ගවොත් this is not a thing. this is not a thing or that is not a thing. ඕනේ එකක් දැන් හදා ගන්න පුළුවන්. මම මේ ගුරුවරයෙක් නැතුව. ඒක මම කියන ගුරුවරයෙක් නැතුව උගන්වන ක්‍රමවේදය තමයි මේ. එතකොට අපි හිතන්න ඕනේ. that කියන්නේ ඒක අරක. this කියන්නේ මේක මෙයා ඒ වගේ දෙයක්. මේක මෙය මේ කාරණාවන් ඒ වගේ ඒවා හදා ගන්න පුළුවන්. එහෙමයි යන්නේ මෙන්න මේ රටා ගොඩක් යන්නේ ඉංග්‍රීසි වල. right. bye for now.